කඩුවල ගැන තමුන්නාන්සේලා හිතන්න. කඩුවල තියෙනවා පොලිසි. පොලිසි තුනක් තියෙනවා. කවුද මේ පොලිසි තුනේ OIC ලා තුන් දෙනා කරලා වාඩි කරලා තියෙන්නේ? පොලිස්පතිතුමාට නියෝග කරලා තියෙනවා මේ තුන් දෙනා නොදන්නා මාරු කරන්න එපයි කියලා. අද රත්තරන් බඩුවක් දාගෙන පාරේ යන්න බෑ. කසිප්පු ගංජා ගඩිකා මඩම් කඩුවල ආසන දූෂණයෙන් පිරිච්ච ආසනයක්. කඩුවල පොලිසියක් නෑ. අද විත්තිය පැමිණිල්ල වෙනවා, පැමිණිල්ල විත්තිය වෙනවා. අපි සියලු දෙනාම කවුරු හරි අපිට ගැහුවොත්, අපිට අපකර්තව්‍යයක් කළොත් අපි දුවන්න තියෙන්නේ පොලිසිය. පොලිසිය OIC ට ගෑනු ගහනවා. යුනිෆෝම් ඉඳලා දැම්මා. අපි නෙවෙයි කැලෑපත්, අපි නෙවෙයි කැලෑපත්තට ගැහුවේ පොලිසිය ඇතුලේ පොලිස් නිලධාරියෙක්. පුළුවන් නම් නෑ කියන්න. අද ඔය විමල් වීරවංශගේ පොලිසිය තමයි කඩුවල තියෙන්නේ. විමල් වීරවංශ තමයි මේ පොලිසි කාරයෝ ගෙනල්ලා තියෙන්නේ.